කොස් මාළුවක් රසට හදාගමු. අපි හොඳට පැහුණු කොස් මදුළු 10ක් විතර වගේ ප්‍රමාණයක් ගමු. ඒකට අපි කොස් ඇට ටික හොඳට සුද්ධ කරලා කොස් ඇට ටිකත් කපලා ගමු. ඊට පස්සේ මේකට අපි රම්පේ, කරපිංචා, මිරිස් කරලා පොඩි බිඩි ලුණු ගෙඩියක් හොඳට සීනියට කපලා දාගමු. ඊට පස්සේ මිරිස් කුඩු තේ හැඳි භාගයයි, තුන පහ තේ හැඳි භාගයයි, කහ තේ හැඳි කාලක් පමණ, අබත් තේ හැඳි කාලයි, මිරිස් කුඩු තේ හැඳි භාගයක් විතර දාන්න, උළුහල්ලට 5ක් විතර, මුරුදු කෑල්ලක්, සුදු ලුණු බිත් දෙකක් හීනියට කපාගෙන ඊට පස්සේ ලුණු කැට ටිකක් අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. වතුර කෝප්ප කාලක් විතර මේකට දාලා හොඳට කලවම් කරලා අපි මේක හොඳට තැම්බෙන්න තියාගන්න. දැන් මේකට අපි මිටි කිරි කෝප්පයක් පමණ දාලා විනාඩියක් විතර තියලා ලිපෙන් බාගමු.